ආයිබෝවන් NodeMCU ටියුටෝරියල් සීරීස් එකේ තවත් ටියුටෝරියල් එකක් තමයි මේ අරන් ඇවිත් තියෙන්නේ. මම මේ ටියුටෝරියල් එකේදී කියලා දෙන්නේ කොහොමද NodeMCU එකක් කෝඩ් කරන්න කියලා. කොහොමද අපි ඒකට අවශ්‍ය එන්වයරන්මන්ට් එක හදාගන්න කියන එක. NodeMCU බෝඩ් එකක් ප්‍රෝග්‍රෑම් කරන්න ක්‍රම කීපයක්ම තියෙනවා. ඒකෙන් සාමාන්‍යයෙන් කට්ටිය වැඩිපුරම යූස් කරන්නේ Arduino IDE එක. Arduino IDE එක පාවිච්චි කරලා අපිට කිසිම ප්‍රශ්නයක් නැතුව NodeMCU බෝඩ් එක ප්‍රෝග්‍රෑම් කරන්න පුළුවන්. ඒකට අපි Arduino IDE එකට NodeMCU drivers install කරන්න විතරයි අවශ්‍ය වෙන්නේ. මම මුලින්ම කියලා දෙන්නම් කොහොමද අපි Arduino IDE එකට drivers install කරන්න කියලා. මුලින්ම මම පහළ description එකේ දාලා ඇති USB drivers ගන්න link එකක්. අන්න ඒ link එකට මෙන්න මේ විදිහට යන්න. මේ විදිහට මේ සයිට් එකට ගියාට පස්සේ අපිට මේකෙන් USB drivers download කරගන්න පුළුවන් අපිට NodeMCU board එකට දාලා මේකේ පල්ලෙහාට ගියාට පස්සේ මෙතන උඩින්ම තියෙනවා Windows 10 Windows use කරන අයට Windows 10 වල drivers download කරගන්න. ඊපස්සේ මෙතනින් තියෙනවා Windows 7 8 8.1 කියන operating systems වල. ඉතින් මෙතනින් පල්ලෙහාට Windows servers ඊට පස්සේ Linux Android ඔය ඔක්කොටම මෙතනින් download කරන Mac OS එකටම drivers download කරගන්න තියෙනවා. මම use කරන්නේ Windows 10 OS එකේ. එහෙනම් මම මෙන්න මේ download VCP කියන එක click කරනවා. click කරාට පස්සේ zip file එක download වෙනවා. zip file එක මෙන්න මේ විදිහට open කරගෙන zip file එක මෙන්න මේ විදිහට extract කරගන්න. ඊට පස්සේ extract කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට file ටික බලා ගන්න පුළුවන්. අපිට මෙතන setup එක පෙන්නනවා 64 bit operating system වලට වෙනම එකකුයි 32 bit වලට වෙනම එකකුයි. ඔයගොල්ලෝ Windows 10 නම් use කරන්නේ අනිවාර්යෙන් 64 bit තමයි කියලා වෙන්නේ. ඔයාලට ඔයාලගේ OS එකට අදාළව drivers download කරගෙන අදාළ setup එක install කරගන්න මේ විදිහට yes කරලා next. හරි අපේ USB drivers install වුණා. ඊට පස්සේ අපි අපේ Arduino IDE එක open කරගමු. මම පල්ලා description එකේ තව දාලා තියෙනවා index.json file එකකට යන URL එකක්. අන්න ඒ URL එක copy කරලා ඊට පස්සේ Arduino IDE එකේ preferences ඒකේ තියෙනවා මෙන්න මෙතන additional board manager URLs කියන එකට දාලා paste කරලා okay කරන්න. ඊට පස්සේ Arduino IDE එකේම tools වලට ගිහින් board manager යන්න. ඒකට ගියට පස්සේ ඔයාලගේ දැන් routine drivers update වෙයි. ඊපස්සේ මෙන්න මෙතන NodeMCU කියලා search කරන්න. NodeMCU වෙන එක නෙමෙයි. හරි මේකේ මේ ඇවිල්ලා තියෙනවා ESP8266 by ESP8266 community කියන එක. මේක තමයි අපිට අවශ්‍ය වෙන්නේ. එතකොට මෙතනින් අවශ්‍ය නැ version එකක් select කරන්න. මෙතන latest version එක තියෙනවා 2.6. ඒක install කරගන්න. හරි මෙතන installed කියලා උනාට පස්සේ අපේ drivers install වෙලා ඉවරයි. ඊට පස්සේ drivers ටික හරියටම install වුණා නම් ඔයගොල්ලෝ මෙතන tools වලට ගිහින් boards වලට ගියාට පස්සේ ඔයගොල්ලන්ට මෙතන මෙන්න මේ විදිහට අලුතෙන් boards ටිකක් add වෙලා තිනවා පෙනේ. generic ESP8266 මේ විදිහට පල්ලෙහාට ගියාම NodeMCU 0.9 version එක 1.0 version එක අපේ NodeMCU එක අපේ NodeMCU board එකට program කරන්න අපිට අවශ්‍ය වෙන්නේ මෙන්න මේ board දෙක. හරි මෙන්න මේ විදිහට අලුත් NodeMCU board එක add වෙලා තිනවා කියන්නේ ඔයාලගේ drivers ටික හරියට install වෙලා තියෙනවා. අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු කොහොමද Arduino IDE එක use කරලා මේකට code එකක් upload කරන්න කියලා. මම දැන් පෙන්නන්නම් තව මොනවද අපිට මේ NodeMCU board එක program කරන්න use කරන්න පුළුවන් ක්‍රම මොනවද කියන එක. ඕගොල්ලෝ යන්න මෙන්න මේ TUN IoT කියන site එකට. එතන මේ ගියාට පස්සේ මේ www.easycoding.tn කියන එකේ මේ site එක ඇතුළට ගියාම ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයාලට blocks use කරලා
කෝඩ් එක හදාගන්න පුළුවන්. මේක මේ විදිහටම අපිට Arduino වලට යූස් කරන්න පුළුවන්. මේ විදිහට මේක හරියම ලේසි ක්‍රමයක්. අපි කෝඩ් එකක් ටයිප් කරනකොට වඩා මෙතනින් බ්ලොක් ටික මේ විදිහට හදාගත්තට පස්සේ මෙතනින් අපිට මේ කෝඩ් කියන ක්ලික් කරාට පස්සේ අපි හදපු බ්ලොක් එකට දාලා කෝඩ් එක මෙතන ජෙනරේට් කරලා තිනවා. අපිට තියෙන ඊට පස්සේ කෝඩ් එක අරගෙන ඉවෙලා අපිට තියෙන ඊට පස්සේ මේ කෝඩ් එක අරගෙන ඉවෙලා අප්ලෝඩ් කරන්න මෙතනින් අපිට XML ෆයිල් එකක් ජෙනරේට් කරලා දෙනවා. ඉතින් මේක හරියම ලේසි ක්‍රමයක්. Arduino IDE එකේ අපි කෝඩ් එක ටයිප් කරනකොට වඩා මෙතනින් බ්ලොක් විදියට අපිට කෝඩ් එක හදාගන්න පුළුවන්. ඊට අමතරව අපිට NodeMCU බෝඩ් එක කෝඩ් කරන්න Python සහ MicroPython කියන languages දෙක use කරන්න පුළුවන්. Python language එකේම embedded devices වලට මේ වගේ පොඩි පොඩි electronic devices වලට coding වලට තමයි Python වලම implementation එකක් විදිහට MicroPython හදලා තියෙන්නේ. ඔයගොල්ලන්ට Putty කියන IDE එක download කරලා MicroPython වලින් code එකක් NodeMCU board එකට upload කරන්න පුළුවන්. ඒ වගේම මෙන්න මම මේ link එකත් පල්ලෙහා description එකේ දාන්නම්. මේ site එකට යන්න. මේ සයිට් එකේ මේකේ තියෙන ID එකක්. මේ ID එක download කරගෙන ඔයාලට Python විතරක් use කරලා Python වලින් code කරලා ඔයාලගේ NodeMCU board එක program කිරීමේ හැකියාව තියෙනවා. මෙතන සනිකර documentation එක තියෙනවා කොහොමද drivers දාගන්නේ, කොහොමද code එක ලියන්නේ, ඒකට දාලා ඔක්කොම Python වලින් කොහොමද code එක ලියන්නේ කියන එකට දාලා ඔක්කොම documentation මේකෙන් තියෙනවා. කැමති අය මේකෙන් බලන්න ගිහින් කැමති අය මේ link එකට ගිහින් බලන්න. හැබැයි මේ හැම එකටම වඩා බොහොම ලේසි ක්‍රමය තමයි Arduino IDE එක use කරන එක. ඉතින් ඔයාලා මේ ක්‍රම දෙක තුනම බලලා ඉවරලා ඔයාලා කැමති විදිය ඔයාලට හොඳයි කියලා හිතන විදිය try කරන්න. හරි එහෙනම් Arduino IDE එකට ඔයාලගේ NodeMCU drivers install කරගෙන ලෑස්තිලා ඉන්න. අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු NodeMCU use කරලා කොහොමද වැඩ කරගෙන යන්නේ කියලා.